හායි අයිබෝන් අපි අද හදන්නේ වෙනස් දෙයක් බත් පොරි එහෙම නැත්නම් රයිස් ක්‍රිස්පි වලින් හදන කෑමක් ඒක වෙනස් විදිහට හදන්න පුළුවන් මේ රයිස් ක්‍රිස්පි බාර් එකක් මේක ඉතින් ටික පොඩි පාටි වලට අරමුණවල ළමයින්ගේ දේවල් වලට ගන්න පුළුවන් ඒකයි හදලා බලමු එක මෙතන අපි මේ බටර් ටිකක් දාලා උණු මේ බටර් වලට ඊළඟට අපි දානවා ඒක චොකලට් සාමාන්‍ය ගෑම් 100ක වගේ බාරයක් කඩලා දානවා බටර් ගෑම් 50කට වගේ ඊට පස්සේ ඒ ටික උණු වෙන්න තියලා මී පැණිත් සාමාන්‍යයෙන් මේස් හැඳි දෙකක් වගේ දානවා දාලා මේකේ අනිත් වැඩේ තමයි මේ මාෂ්මෙලෝස් දාලා මාෂ්මෙලෝස් ටික දිය වෙන්න ආරම්භ. මේක සාමාන්‍ය මීඩියම් මධ්‍යම ප්‍රමාණයේ මේ රසයෙන් තමයි හදාගන්නේ. මාෂ්මෙලෝස් ටික දිය වුණාම හොඳට ලිප අඩු කරනවා. ඉතින් ටිකක් කරලා ලිප අඩු කරලා තියලා රයිස් ක්‍රිස්පි එහෙම නැත්නම් අර බත් පොරි කියන එක. හැබැයි මේක මේ සාමාන්‍ය අපි ලංකාවේ හදන ගෙවල් වල හදන බත් පොරි එක නෙමෙයි මේක අපි අර උදේ ආහාරයක් වශයෙන් ගන්න මේක අපි පිටරට ඉන්න අය නම් දන්නවා ගොඩක් සුපර් මාකට් වල හැමතැනම වගේ තියෙනවා මේ ඒ වගේ බත් පොරි එකක් එහෙම නැත්නම් රයිස් ක්‍රිස්පි කියලා තමයි කඩවල තියෙන්නේ එක එක රසයට තියෙනවා හදලා මේකෙන් බාර් හදාගෙන කන්න එක තමයි කරන්නේ ඉතින් හැමදා වගේ කියනවා අපි අමතක කරන්න එපා අපිව subscribe කරලා බෙල් ලකුණක් තබන්න හැමෝම වගේ එකතු වෙන්න දිගටම ඉන්න පුළුවන් අපිත් එක්ක වැඩේ කරගෙන මේ තින්නේ එක අඩු ගින්දරේ දැන් මේ බත් පොරි එක හදාගත්ත ටික ඒකට අපි තවත් පොඩි චොකලට් වලින් අර ඔක්කොම හදලා අන්තිම හරියේදී දාන චොකලට් බෝල අර ක්‍රිස්පි බෝල වගේ තියෙනවා මේ ඒක ඕවා ඇත්තටම මේ ඔක්කොම හැමතැනම නැති වෙන්න පුළුවන් ඉතින් තමන්ට තියෙන ජාති වලින් හදාගන්න පුළුවන් ඇත්තටම මේ සමහර රට මේ තැන්වල තියෙනවා මේ අපිට කජු වර්ග රට කජු එක එක ඒ වගේ මේවා දාන්න පුළුවන් මේකට මේ රයිස් ක්‍රිස්පි එක දාලා කරන්න එහෙම නැත්නම් චොකලට් වර්ග එක එක දේවල් දාලා මේක වෙනස් විදිහකට හදාගන්න පුළුවන් මේකට කැල්ල ස්වභාවය වෙනකන් අඩු ගින්දරේ තියාගන්න එතකොට ඇල්ලන ස්වභාවය ආවම මේකේ පදම ඇවිල්ලා කියලා තේරෙන හොඳට ඔක්කොම එකතු වෙලා එන්න ගත්තාම ඊට පස්සේ අරගෙන මේ බේකින් පේපර් එක දාලා හදා ගන්න පුළුවන්. ඉතින් කිව්වා වගේ බැලුවට ගොඩක් ස්තුතියි. තව ඉස්සරහට ඉන්න තව මේ කොටස් කීපයක් තියෙනවා. ඉතින් අපිව subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ තවත් විදිහකට හදන විදියක් මේක කරන්න තනිකර මාස්මෙලෝස් ටික මද ගින්දරේ මීඩියම් හයිට් මද ගින්දරේ මත් නෙමේ ලිපේ තියලා දිය කරගන්න එක තමයි මේ කරන්නේ මේ වෙනත් ක්‍රමයක් අර පළවෙනි ක්‍රමයට අපි එකක් ක්‍රමයක් හදුවේ මාස්මෙලෝස් වලින් කරන්නේ ගොඩක් අයට රයිස් ක්‍රිස්පි ටික එකට අලවලා තියාගන්න එක තමයි කරන්නේ මේක ඉතින් සීනිනේ ඉතින් මේක වෙනම තනිකර මාස්මෙලෝස් වලින් වැඩිපුර දාලා කරන එකක් චොකලට් දාන්න නැතුව මේ ටික දිය කරගන්න එක තමයි ප්‍රධානම දේ ඊට පස්සේ ටිකක් වෙලා යනවා ඉතින් කොයි වෙලාවත් ගොඩාක් ගින්දර වැඩි කරන්න එපා ගොඩාක් ගින්දර අඩු කරන්නත් ඕනේ නැහැ මොකද මේක හැබැයි ඉතින් ලිපේ ගාවම ඉන්න ඕනේ ඊළඟට ටික ටික හොඳට සාමාන්‍ය දිය වෙලා එනකොට ගින්දර අඩු කරගන්න තව ටිකක් ඒක තමයි ක්‍රමය. දැන් ගොඩක් වෙලාට මාස්මෙලෝස් ටික දිය වෙලා ඉවරයි. ඉතින් පේනවා හොඳට ඇවිල්ලා තියෙනවා කියලා. ලිපින් අයින් වෙන්න එපා කොයි වෙලාවත් හැමතිස්සම හඳික ගා ඉන්න ඕන. මොකද නැත්නම් ඇලවෙන්න පුළුවන්. දැන් හොඳට පේනවා හොඳට දිය වෙලා තියෙන්නේ. අපේ පදමට දැන් ලිප හොඳටම අඩු කරලා තියෙන්නේ. අපි නිකන් මේ ටික මෙවෙන්නේ නැති කර වෙන්නේ නැති වෙන්න හරිය නැත්නම් තද වෙන්නේ නැති වෙන විදිහට තියාගන්න විතරයි පොඩ්ඩක් මේ කරන්න මේ
ලිප ගොඩාක් මඩු කරලා කරන වෙලාව. ඉතින් ඊට පස්සේ බලමු ඊළඟට අපි කරන්නේ රයිස් ක්‍රිස්පි සාමාන්‍යයෙන් ලොකු කප් එකක්. කියන්නේ මම නම් මේක කෑම කන වගේ මේක කප් එකක් ගත්තේ සීරියස් කන වගේ සයිස් එකේ. ඉතින් ඒකට දාලා මික්ස් කරගන්න එක තමයි කරන්නේ. ඊට පස්සේ මේ තියන්නේ අර සාමාන්‍යයෙන් ලස්සන වෙන්න දාන sugar බයිට් වගේ කියන අර නිකන් පාට වෙන්න එක කලර් වලින් හදපු සීනි මුරුක්කු වගේ පොඩි මේවාක් තියෙනවා. මේවා කේක් වලට එහෙම ගොඩක් අයට දානවා. එක කප් කේක් වලට විශේෂයෙන් උඩින් දාලා හදන දෙයක්. ඉතින් මේකෙන් පොඩ් ටිකක් වර්ගයක් ටිකක් දාලා උඩින් කලවම් කරගත්තා. ඊට පස්සේ දැන් හොඳට මේක ටික කලවම් කරගන්න එක තමයි කරන්න ඕනේ. මොකද දැන් මාෂ්මෙලෝස් එකත් හොඳ ගානට ඇවිල්ලා තියෙන. ඉක්මනට කලවම් කරගෙන ඉක්මනට කොලයකට ගන්න එක තමයි කරන්න ඕනේ. ඉතින් මේ ඉස්සෙල්ලා අපි හදපු එක ඒකේ සාමාන්‍ය ප්‍රමාණය නිවුනට පස්සේ අපි ඒක මේ කප් කේක් හදන කප් එකකට කඩදාසි කප් එකකට දාන එක තමයි කරන්නේ. ඉතින් ඉක්මනට දාගෙන ඊට පස්සේ ටිකක් තද කරගන්න පුළුවන්. සාමාන්‍ය පාන්නේ දැන් ගොඩක් කරාට මේක හරි ගිහිල්ලා තියෙන. ඒ කියන්නේ මේක ගොඩක් මුකුත් කරන්න දෙයක් නැහැ. දැන් මේ කප් එකට දාපුවා ඔක්කොම ටිකකට චුට්ටක් තද කරපුවාම තද වෙනවා. ඉතින් ඊට පස්සේ අයින් කරන්න තියෙන්නේ. මේ තියෙන දෙවනි ක්‍රමය තනිකර මාෂ්මෙලෝස් විතරක් දාන එක. ඒක ටිකක් ඇලෙන ගතිය වැඩි. මොකද මාෂ්මෙලෝස් විතරක් හින්දා. ඉතින් ඒකත් අපි ඉතින් ඉක්මනට දාලා කප් වලට දාලා වෙන් කරගන්න තමයි කරන්න ඕනේ. ඉතින් පොඩ්ඩක් දාලා ඉවරලා ඉක්මනට සාද කරන්න. මොකද මේක ඇලෙන ගතිය වැඩි. ඉතින් ඉක්මනට හදා ගන්න එක තමයි කරන්න ඕනේ. කිව්වාගේ අපි ඉස්සෙල්ලා කිව්වාගේ මේක අපි ගොඩක් අයට අපි හදන්න මේවා කියලා දෙන්නේ පිටරට ඉන්න එකේ පහසුව සඳහා. පිටරට ඉන්න පාවිච්චි කරන දේවල් වලින් තමයි ගොඩක් අයට හදන්නේ. මමත් විදේශයක ඉන්න කෙනෙක් ඉඳලා ඒ විදිහ තමයි මේ තියෙන්නේ. එක රෝලක් අපි දිග අරගත්තා. එක ටිකක් අපි කප් වලට දාගත්තා. ටිකක් අපි මේක දිග බාරක් විදිහට හදාගන්න ටිකක් මේක කරගත්තා. ඉතින් ඒක බාර් එක දිග ඇරලා ඇලෙන්නේ නැති කඩදාසි බේකින් පේපර් එක තියලා සාමාන්‍යයෙන් තද කරගන්න ගානට තමට අවශ්‍ය ප්‍රමාණය උසට හිතන ප්‍රමාණය සාමාන්‍ය අඟලක් වගේ ගාන ප්‍රමාණයට තියලා ටිකක් කරලා තියලා තමයි කපන්න ඕනේ. එතෙන් කැපුවාම ටිකක් වේලුණ ගතිය වේලුණාම කැපුවාම වෙන් කරගන්න නිකන් සාමාන්‍ය මේ අයින්ම කරගත්තේ නැතුණාට වෙන් කරගත්තාම මේක ඊට පස්සේ ටික හදලා ගන්න පුළුවන්. මේ තියෙන ලස්සනට අපි හදපු බාර් ටික ඒ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් හදලා රස බලන්න එන්ජොයි කරලා අපිට එහෙනම් කියන්න දිගටම අපිත් එක්ක ඉන්න හැමදාම වගේ අපි අලුත් දේවල් වීඩියෝ දේවල් අපි හදනවා හදලා පෙන්නනවා අපි පිටරට ඉන්න යාළු මේලියන් වෙනුවෙන්.